Hello guys. අද අපි මේක කතා කරන්න යන්නේ DBMS question set 50 question set 21 එක. ඉතින් අදත් අපිට ටාස්ක් ලැබිලා තියෙනවා 6ක්. ඉතින් ඒ ටාස්ක් 6 අපි කම්ප්ලීට් කරමු. හරි. අපි පටන් ගමු. අපිට ලැබිලා තියෙන ටාස්ක් 6 අපි පළවෙනි ටාස්ක් එකෙන් අපි වැඩි පටන් ගමු. What is the highest mark obtained in the first term mathematics subject? හරි. පාඩම මතක ඇති අපි කලින් question set එකේ මිනි මින් මාර්ක් එක ගැන කතා කරා. මින් මැක්ස් කියන කීවර්ඩ් දෙක ගැන කතා කරා. ඒක අපි මිනිමම් මාර්ක් එක තමයි හෙව්වේ. දැන් අපිට දෙනවා highest mark එක හොයන්න. ඒකත් first term එකේ mathematics subject එක. හරි. first term එකේ mathematics subject එකේ highest mark එක හොයන්න තියෙනවා. එතකොට කලින් එකේ අපි min එක පාවිච්චි කරා. මේකෙදි අපි max කියන keyword එක පාවිච්චි කරලා අපි query එක ලියා ගන්නවා. එහෙනම් අපි යමු query එක ලියන විදිය බලන්න. මුලින්ම normal විදිහට search query එකේ select කීවර්ඩ් එක දානවා. ඊට පස්සේ max කියන කීවර්ඩ් එක දාලා brackets ඇතුලේ අපි බලනවා අපි කියනවා mark එක. ඒ කියන්නේ මොන කොලම් එකේ max value එක තමයි බලන්න ඕනේ. ඉතින් අපිට ඕනේ marks කියන්නේ mark එකේ තමයිගේ marks වල තියෙන maximum mark එක හොයාගන්න. එතකොට mark කියන කොලම් එක අපි ගන්නවා. ඒක from එකෙන් දාලා අපි search එකක් දානවා exam mark student exam mark record table එකේ. ඒකට අපි join එකක් දා ගන්නවා exam term table එක. හේතුව තමයි අපි මෙතන first term එක ගන්න ඕන. ඒ හින්දා අපේ exam mark record table එක අපේ exam term table එක මෙතනින් ඉන join කර ගන්නවා. ඊට පස්සේ ඔන්න එක දාලා අපි ඒකේ connect වෙන ඒ කියන්නේ මේ දෙකේ connect වෙන සමාන columns දෙක අපි මෙතනින් define කරලා ඊට පස්සේ අපි තව ඉන join එකක් දා ගන්න ඕන මෙතනින්. ඒ ඉන join එක දා ගන්න අපේ mathematics subject එකට. ඒ හින්දා අපි subject table එකත් මෙතනින් ඉන join කර ගන්න ඕන. හරි. ඊට පස්සේ ඒකේ ඔන්න එක දාලා අපි කියනවා ඒකෙත් connect වෙන කියන්නේ ඒකෙත් සමාන columns දෙක අපි මෙතන define කරන්න ඕනේ. define කරලා අපි where clause එක දාලා අපේ logic එක generate කරන්න ඕනේ. හරි. අපි මෙතන where condition එක දැම්මා. දාලා අපි කියනවා මෙතන first term එක. ඒ කියන්නේ මේක term name එක first term වෙන්න ඕනේ. හරි. exam term එකට ගියා. අපි term name කියන එක ගත්තා. මෙතනින් අපි මේක paste කරමු. paste කරලා අපි මෙතන first term කියලා ගන්න ඕනේ. අපි ඒකේ first term කියන එක ගමු. first term and අපි මෙතන ගන්නවායි subject එක subject name එක සමානයි mathematics. හරි. right. මේ විදිහට සමානයි mathematics. අපි දැන් මේක execute කරොත් එimhe අපිට එනවා first term එකේ වැඩිම ලකුණු ගත්ත කියන්නේ first term එකේ mathematics වලට ගත්ත වැඩිම ලකුණ එන්නේ මෙතනින්. හරි. වැඩිම ලකුණ මෙතනින් එනවා. හරි. අපි මේක execute කරමු. හරි. වැඩිම ලකුණ ඇවිල්ලා තියෙන 90යි. හරි. වැඩිම ලකුණ ඇවිල්ලා තියෙන 90යි. ඉතින් අපි මේක පොඩ්ඩක් check කරලා බලමු මේ 90 කියන ලකුණ mathematics වලටද ඇවිල්ලා තියෙන්නේ කියලා. හරි. මේක first term එකේ mathematics වලට ඇවිල්ලා තියෙනවා. right. හරි. අපිට දැන් අපි second question එකට යමු. අපේ second task එකට what is the highest mark obtained in the second term science subject? right. අපි මේක බැලුවේ first term එක. ඒකත් mathematics වල. අපි දැන් මේක වෙනස් කරන්න ඕනේ. mathematics කියන එක science විදියට වෙනස් කරන්න ඕනේ. first term කියන එක second term කියන විදියට වෙනස් කරන්න ඕනේ. හරි. මෙතන first term කියන එක අපි අරගෙන මේක අපි second term කියලා වෙනස් කරමු. right. මෙතනින් ගත්තා. හරි. ඔන්න second term කියන එක paste කරා. දැන් අපි මේක run කරලා බලුවොත් එimhe හරි. science වල second term එකේ ලකුණු 95ක් තමයි වැඩිම අරගෙන තියෙන්නේ. what is the highest mark obtained by the students for all the subjects in the second term? හරි. මේකේ අහනවා හරිද? අපි බලමු 95ත් හරි. මේ තියෙන 95 ඒක ඇවිල්ලා තියෙන second term එකේ මේක science subject එකට ඇවිල්ලා තියෙනවා. හරි. අපේ third question එකේ අහලා තිබ්බේ all the subjects. ඒ කියන්නේ all the subjects කියන්නේ මෙතන subject එක mention කරන්න නැහැ. second term එකේ වෙන්න ඕනේ. second term එකේ විතරයි වෙන්න ඕනේ. එහෙනම් අපි මෙතන තියෙනවා අපේ and කියලා දාලා අපි දාලා දෙනවා subject name එක. ඒක අයින් කරන්න ඕනේ. ඒ වගේම අපි inner join කරගත්ත subject table එක. හරිද? ඒ inner join එක අයින් කරලා අපි මේක run කරොත් එimhe බලා ගන්න පුළුවන්. second term එකේ වැඩිම ලකුණු ඇවිල්ලා තියෙන්නේ. ඒ කියන්නේ second term එකේ වැඩිම ලකුණු ඇවිල්ලා තියෙන්නේ 90ට. අපි බලමු 90ට කියන එක ඇත්තටම second term එකේ තියෙන කියලා. ඔව් second term එකේ තමයි තියෙන්නේ. ඒක ඇවිල්ලා තියෙන්නේ single language and literature කියන එකට. හරි. right. ඔන්න පළවෙනි question තුනම අපි ප්‍රශ්නයක් නැතුව අපි ඉවර කළා. which subject got highest mark in the second term? හරි. which subject got highest mark in the second term? හරි. අපිට කියනවා අපෙන් අහනවා දැන් මොන සබ්ජෙක්ට් එකටද highest marks ඇවිල්ලා තියෙන්නේ second term එකේ. අපි කලින් එකේ හෙව්වා highest mark එක.
highest mark එකකින් second term එකේ highest mark එක අපි හෙව්ව කලින් එකේ. හරිද? එතකොට දැන් අහනවා අපෙන් highest mark ඇවිල්ලා තියෙන මොන subject එකකටද කියලා. හරි. දැන් subject එක හොයන එක මහ ලොකු දෙයක්ද? අපි ගාව දැන් මේක තියෙනවා මම මේ සම්පූර්ණ කුවර එකම මෙතනින් කට් කරලා ගන්නවා. කට් කරලා මම වෙනම කුවරේ ටැබ් එකකට දානවා. දැන් ඔයාලා දන්නවා මම කරන සිස්ටම් එක මොකක්ද කියලා. අපි මෙතනින් යූස් කරන්නේ sub කුවරේ කියන සිස්ටම් එක. හරි. දැන් අපි මේ කුවර එක එක්සිකියුට් කරාට පස්සේ අපිට එනවා highest mark එක. හරිද? අපේ highest mark එක අපිට ගන්න පුළුවන්. හරිද? හරි. දැන් අපි බලමු මොකද්ද subject එක කියලා. හරිද? select කියන එක දැම්මා. ඊට පස්සේ මම දානවා අපි select කරලා ගමු subject id. හරිද? හරි. select subject id from හරි. select subject id from අපි ඊට පස්සේ දානවා exam mark db එකේ student mark record table. ඊට පස්සේ ව්‍යා කියන close එක දාලා ව්‍යා කියලා දාලා mark එක අපි දාලා අපි sub කුවර එකක් ගහනවා මෙතන brackets ඇතුලේ අපි තව කුවර එකක් ලියනවා අපි කලින් අර ලියාගත්තු කුවර එක. හරි. ඊට පස්සේ මේක එක්සිකියුට් කරාට පස්සේ අපිට එනවා 3 කියලා අපේ subject id එක. ඊට පස්සේ අපි select subject name කියන එක දාලා select subject name from exam mark db subject table එකෙන් අපි ගන්න where කියන එක දානවා where කියලා දාලා where subject id equals where subject id equals හරි right subject id equals අපි ඒක ඇතුළට අර අපි කලින් ටයිප් කරගෙන අපිට ආපු රිසල්ට් එකක් තියෙනවනේ මේ අපිට කලින් රිසල්ට් එකක් ආවා tree කියලා. හරිද? ඒ තමයි අපිට ආවේ subject id එක. හරි. ඒ කියන්නේ subject එකේ id එක තමයි අපිට ආවේ. හරි. මේක එක්සිකියුට් කරපු ගමන් අපිට එනවා single language and literature. එතකොට මේකත් අපි step 3කට ගියේ. ඔයාලට මතක ඇති කලින් වීඩියෝස් වලත් අපි මේ වැඩේ කරා. මම කිව්වා ඔයාලට මේ වීඩියෝස් වලත් මේවා හම්බෙනවා. ඉතින් අපිට බලා ගන්න පුළුවන් දැන් highest mark ඇවිල්ලා තියෙන්නේ single literature එකට. ඉතින් අපි ඔන්න අපේ හතරවෙනි ටාස්ක් එකත් හරියට ලස්සනට කම්ප්ලීට් කරා. ඉතින් මේක හරියට ලස්සනට ඉගෙන ගත්තා නම් මේක කිසි ප්‍රශ්නයක් නැහැ. ඔළුව ලස්සනට වැප්පෙනවා මේක. මේ ප්‍රශ්නේ දැක්ක ගමන්. හරි. අපි පස්වෙනි ටාස්ක් එක කම්ප්ලීට් කරමු. Find the details of the students who got highest marks in the second term. හරි. දැන් අපි සබ්ජෙක්ට් එක හෙව්වනේ නේ. අපි සබ්ජෙක්ට් එක හෙව්වා. හරිද? එතකොට දැන් මේගොල්ලෝ අහන්නේ අපෙන් details ටික. මොන detailsද? මේ සබ්ජෙක්ට් එකේ ලකුණු 98ක් ගත්ත. දැන් අපි දන්නවා second term එකේ වැඩිම ලකුණු අරන් තියෙන 98යි කියලා. හරිද? එතකොට අපිට exam mark එකේ දීලා තියෙනවා student ගේ index number එක. එතකොට අපිට ගන්න බැරිද? ඒකින් student ගේ index number එක. මේ අරන් තියෙන මේ විදිහට. හරිද? එතකොට අපි මෙතන අපි subject id කියනකොට select කරනවා student ගේ index number එක. එතකොට අපිට එනවා student ගේ index number එක මේ විදිහට. හරිද? ඊට පස්සේ හරිම සරලයි. මේක step දෙකකින් ඉවර කරන්න පුළුවන්. අපි කලින් code එක generate කරලා තිබ්බේ. හින්දා අපි මෙතන select එක දාලා අපි select අපි all එකක් දාමු. මෙතන details එක හොයන්න කියලා තියෙන select all කියලා දාලා අපි ගමු මෙතන මේ exam mark db එක. exam mark db එකේ student කියන table එක ගමු අපි. student කියන table එකෙන් exam mark db එකේ අපි නේදර ස්ටුඩන්ට් කියන ටේබල් එක ගමු නේ. හරි. ස්ටුඩන්ට් කියන ටේබල් එක ගමු. ඊට පස්සේ අපි where clause එක දාමු. where condition එක දාමු. where condition දාලා අපේ conditions කියලා ලියාගමු. where කියලා දාලා අපි දානවා ස්ටුඩන්ට් ගේ index number එක. ස්ටුඩන්ට් ගේ index number එක සමාන වෙන්න ඕනේ කීයටද? අපේ එන result එකට. ඒක අපි sub query එකෙන් තමයි generate කරන්නේ. අපි මෙතන brackets දෙකක් දානවා. brackets දෙකක් දාලා semicolon එකක් දාලා brackets දෙක මැද අපි අර second query tab එකේ තියෙන code එක semicolon එක නැතුව copy කරගෙන අවිල්ල මෙතනට paste කරනවා. දැන් මේක run කරාට පස්සේ අපිට මෙන්න මේ විදිහට STU003 කියන එක්කිනාගේ details ඔක්කොම ටික අපිට බලා ගන්න පුළුවන්. right. ඊට පස්සේ අපිට කියනවා find the details of the student who got highest mark in the mathematics in first term examination and the class which he studied. හරි. දැන් අපිට කියනවා මෙන්න මෙහෙම කතාව. දැන් අපි කලින් එකේ all the subjects වලට හෙව්වේ. හරි. කලින් එකේ second term එකේ all the subjects වලට. ඒ කියන්නේ second term එකේ හැම subject එකකටම වැඩිම ලකුණු ගත්ත එක්කෙනාගේ details ටික හෙව්වා. දැන් අපිට තියෙන්නේ ඒකෙම පොඩ්ඩක් වෙනස් වෙච්ච version එකක් තියෙන්නේ. අපි ඒක අලුතෙන්ම Google tab එකෙන් තියලා ලියාගමු. හරි. එතකොට මෙතන අහලා තියෙන අපෙන් mathematics subject එක මෙතන වෙනම define කරලා දෙනවා. මේ mathematics subject එක first term එකේ mathematics subject එකට වැඩියෙන්ම ලකුණු ගත්ත එක්කෙනාගේ details ටික තමයි අපිට ඕනේ. අරකේ තිබ්බේ අපි කලින් questions වල කලේ ඒ කියන්නේ subjects තුනටම වැඩිම ලකුණු ගත්තේ. ඒකත් second term එකේ. හරිද?
ඒ හින්දා අපි අලුතෙන්ම මේක පටන් ගමු මේක ලියන්න. ඉතින් මම මුලින්ම select max එකක් දාගන්නවා. select කියන keyword එක දාලා max කියන keyword එක දාලා ඒකේ brackets ඇතුලේ අපි mark එක හොයා ගන්න ඕනේ. ඒ කියන්නේ first term එකේ mathematics subject එකට වැඩිම ලකුණු හොයා ගන්න ඕනේ මුලින්ම. හරිද? ඉතින් මුලින්ම මම කරන්නේ inner join එකක් දාලා inner join කරගන්නවා subject table එක. exam student exam mark record table එකට subject table එක inner join කරගන්නවා. inner join කරගෙන අපි තව inner ඒකේ ඔන්න එක දාලා අපි ඒකේ සමාන ඒ කියන්නේ equal columns ටික කියලා define කරලා අපි තව inner join එකක් දාගන්නවා exam term එක. මොකද අපිට first term එකනේ ඕනේ වෙන්නේ. ඒ හින්දා අපි exam term එකත් inner join කරගෙන අපි මෙතන where clause එක දාලා අපි subject name එක mathematics එක කියලා බලනවා. ඊට පස්සේ and එකක් දාලා අපි බලනවා term name එක first term ද කියලා. හරිද? term name එක first term ද කියලා බලනවා. ඊට පස්සේ අපිට එනවා අපේ ඊට පස්සේ මේ කෝඩ් එක එක්සිකියුට් වුණාට පස්සේ අපිට එනවා ෆස්ට් ටර්ම් එකේ මැතමැටික්ස් වලට highest mark ගත්ත. ඒ කියන්නේ ෆස්ට් ටර්ම් එකේ මැතමැටික්ස් එකේ වැඩිම ලකුණ අපිට එනවා. ඔන්න වැඩිම ලකුණ 90යි. හරිද? දැන් වැඩිම ලකුණ අපි ගාව තියෙනවා 90යි. දැන් අපිට ගන්න බෑද යාගේ ඉන්ඩෙක්ස් නම්බර් එක. හරිද? ඉන්ඩෙක්ස් නම්බර් එක ගන්න පුළුවන්. හරි. අපි මෙතන ගමු ඉන්ඩෙක්ස් නම්බර්, first name, last name, ඊට පස්සේ gender එක ගමු. ඊට පස්සේ contact number එක ගමු. අපි තව ගමු මෙයාගේ class එක. class එකත් ඕනේ කියවනේ. අපි මෙයාගේ class name එකත් ගමු. ඊට පස්සේ from එකක් දාලා අපි student කියන එක දෙමු. student එකට අපි inner join කරගමු. මෙතනින් class එක inner join කරගමු. මෙතන ඔන්න එකක් වලද මගේ ඇති. වැරදිලා. හරි. මෙතනින් class එක inner join කරගත්තා. දැන් අපි student ගේ student table එකේ ඉන්න class ID එක. හරිද? student table එකේ ඉන්න class ID එක සමානයි class එකේ ඉන්න class ID එකට. ඊට පස්සේ තව inner join එකක් දාගමු අපි මෙතනින්. inner join එකක් දාගමු. අපි ඊළඟට inner join කරගමු අපේ student exam mark record table එක. ඊට පස්සේ student ගේ index number එක සමානයි student exam mark record table එකේ student index number එකට. හරිද? ඊට පස්සේ අපි where clause එක දාලා බලමු mark එක සමානයි අපි හොයාගත්තු මෙන්න මෙතන ජෙනරේට් කරගත්තු කුවරේ. හරිද? මෙතන සබ් කුවරයක් තමයි යන්නේ. ඉතින් ලොකුවට බය වෙන්න දෙයක් නැහැ. මෙතන සබ් කුවරේ ගත්තා අපි කලින් ජෙනරේට් කරගත්තා. හරි. දැන් අපි මේක එක්සිකියුට් කරොත් මොකද වෙන්නේ? එක්සිකියුට් කරපු ගමන් ඔයාලට බලා ගන්න පුළුවන් STU004 අමන්දා මෝසස් ෆීමේල් කෙනෙක්. එතකොට contact number එක තියෙනවා. එයාගේ class එක තියෙනවා. මේ ටික තමයි අපිට details විදිහට හොයන්න කියලා තියෙන්නේ. හරි. right. අපි දැන් බලමු පොඩ්ඩක් මේක අපි හෙව්වනේ. දැන් අපි පොඩ්ඩක් data වලට ගිහලා බලමු. ඇත්තටම අමන්දා මෝසස්ද දැන් අපේ STU004 අමන්දා මෝසස්ද ඇත්තටම highest mark කරන් තින්. දැන් අපි දන්නවා ලකුණු 90ක්. හරිද? ලකුණු 90ක් තමයි first term එකේ mathematics වලට තියෙන වැඩිම ලකුණ. හරි. 90යි. ඔයාලට පේනවා ඇති STU004. ඔයාලට බලා ගන්න පුළුවන් first term එකේ STU001 අරන් තියෙන 55යි, STU002 අරන් තියෙන 80යි. හරිද? STU078.20 ගණන් කරන් තියෙන්නේ. එතකොට මෙයා 90ක් කරන් තියෙනවා මන්දා මෝසස්. ඊට පස්සේ මෙයා 45ක් කරන් තියෙනවා. මෙයා 70යි. හත්වෙනියා 89 එකක වෙනසක් තියෙනවා. හරි. එතකොට මෙයා 72යි. right. එතකොට ඔයාලට තේරෙනවා ඇති 90 තමයි මෙතන තියෙන වැඩිම ඉලක්කම. හරිද? 90 තමයි මෙතන වැඩිම ඉලක්කම. හරි. ඒ විදිහට තමයි අපි අපේ question set 21 එකට අදාළ answers ටික අපි හෙව්වේ. ඉතින් අපි ඉක්මනටම question set 22 එකත් එක්ක හම්බෙමු. ඉතින් question set 22 එක මීට වැඩිය පොඩ්ඩක් advance වෙනවා. එහෙනම් අනිවාර්යයෙන්ම මේවා හොඳට ඔළුවට දාගන්න, මේවා හොඳට practice කරන්න. එහෙනම් අපි ඉක්මනට question set 22